ජනාධිපති තුමා පහුගිය දවස්වල විශේෂ ප්‍රකාශයක් කරා. හැම වේදිකාවෙම අපිට කතා කරන්න බෑ. සුසිත් ප්‍රේමචන්ද මහත්තයා වස්කරින් පිළිබඳව මම මුකුත් දන්නේ නෑ. අපිට ඒක හොයලා බලන්න සිද්ධ වෙනවා. මොකද ඒක අපේ මට්ටමේ කටයුත්තක් නෙමෙයිනේ. විමර්ශනයකින් පසුව තමයි එවැනි පියවරක් ගන්න ඕන. අපිට වෙනස් මතය බල කරන්න බැරි නම් අපේ දේශපාලනයට අපි කරගන්න ලොකු හානියක්. අපේ SMS මගින් තමයි දැනගත්තේ. අපිට ඊළඟ කැබිනට් මණ්ඩලේ නැත්නම් ආණ්ඩු පක්ෂයේ රැස්වීමේදී අපිට දැනගන්න පුළුවන්. එතකොට අපිට සම්මානසට කියන්න මොකද අස්කරේ. මොකද ඒක අපේ මට්ටමේ කටයුත්තක් නෙමෙයිනේ. නුත් ඒක පිළිබඳව මට එච්චර දැනුමක් නැහැ. මොකද්ද මුනේ කියලා මොකක් හරි සිදුවීමක් වෙන්නේ නැති මම දන්නේ නැහැ සිදුවීම මොකද්ද කියලා. කොහොම හරි ජනාධිපතිතුමා පහුගිය දවස්වල විශේෂ ප්‍රකාශයක් කරා. කැබිනට් මණ්ඩලයේ යම් යම් තීන්දුවලට විරුද්ධව කටයුතු කරනවා නම් එයා කැබිනට් මණ්ඩලයෙන් ඉවත් වෙලා තමයි කටයුතු කරන්න ඕනේ කියලා. සුසිත් ප්‍රේමචන්ද මහත්තයා වස්කරින් පිළිබඳව මම මුකුත් දන්නේ නැහැ. අපිට ඒක හොයලා බලන්න සිද්ධ වෙනවා. අපි මේ ප්‍රවෘත්ති සාකච්ඡාවට වාඩි වෙන්න එනකොට තමයි මේක දැනගත්තේ. අපි සියලු දෙනාටම රටේ ප්‍රශ්නයක් ඇති වෙනවා නම් කියන්න වේදිකාවක් තියෙනවා. හැම වේදිකාවෙම අපිට කතා කරන්න බෑ. අපි ආණ්ඩුවක් පිහිටවනවා නම් ඒ ආණ්ඩුවේ කටයුතු කරනවා නම් ඒ ආණ්ඩුව ආරක්ෂා කරන් ඒ ප්‍රකාශ කරන. ඒ හින්දා තමයි අපිට ඒ සම්බන්ධ ස්ථානයත් අපිට කැබිනට් මණ්ඩලෙ ගියාම ඒක කතා කර හැකි. අපිට ආණ්ඩු පක්ෂයේ පාර්ලිමේන්තු කණ්ඩායමට ගියාම කතා කර හැකි. නුත් පන්සලේ පින්කමට ගිහිල්ලා කියලා වැඩක් වෙන්නේ නැහැ. පන්සලේ පින්කමට ගිහිල්ලා එකෙන් අපි කියන කතාවෙන් තේරුමක් නෑ. නිකන් ගැලරියට කතා කිරීමක් විතර. මේකට සත්‍ය ක්‍රියාමාර්ගයක් ගන්න ඕන නම් ආණ්ඩු පක්ෂයේ උදවියට මැති ඇමතුරුන්ට මන්ත්‍රීවරුන්ට ස්ථානයක් තියෙනවා. ඒ ස්ථානේ තමයි කතා කරන්න ඕනේ. දැන් සුළු මොහොතකට කලින් සුසිත් ප්‍රේමචන්ද අමාත්‍යවරුන් ඉවත්වලා තියෙනවා. දේශපාලනඥ කෙනෙක් ඔබ දකින්නේ කොහොමද? මම ඒ ගැන තොරතුරු හරියට දන්නේ නැහැ. ඉවත් කිරීමේ හේතුව ඔහු කරපු අන්තිම ප්‍රකාශය නම් ඒ ගැන මයිතන්නේ පුදුයන් පෙරමුණේ යම් කිසි විමර්ශනයකින් පසුව තමයි එවැනි පියවරක් ගන්න ඕන. දැනට එතුමා ඉවත් කර තිබෙන හේතුව ඒකමද කියලා මන් දන්නේ. අමතුමා දැන් රජයේ විවේචනය කරන්න බැරනම් ප්‍රජාසන්තවාදීව අදහස් දක්වන්න බැරනම් කැබිනට් එකේ ඉන්න බැරනම් යන්න කියලා කියනවා. ඔය කාරි එහෙම කිව්වට අපි අයිතිය ලබා ගන්නවා. කැබිනට් එකේ ඉඳිමින් ආණ්ඩුවේ යම් කරුණු ගැන වෙනස් මත බල කරන්න. ඔය විවේචනය කිරීමක් නෙමෙයි වෙනස් මත බල කිරීමක්. ඒ අයිතිය අපි හැමෝම පිළිගන්න තැනට මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය අපි ගේන්න ඕන. ඔය අර සාමූහික වගකීම කියන ඒ සංකල්පය අනුවනේ ඔය කියන්නේ කාටවත් බෑ වෙන විදිහකට කතා කරන්න. නමුත් ඒක මම හිතන්නේ අපිට ගැළපෙන සංකල්පයක් නෙමේ. අපි ගත්තෝ යුග දනවී ප්‍රශ්නයම. ඒකන අපට වෙනස් මතයක් තියෙනවා. අපට ඒ වෙනස් මතය බල කරන්න බැරි නම් ඒක අපට අපේ දේශපාලනයට අපි කරගන්න ලොකු හානියක්. අනිතික අපේ හෘද සාක්ෂියට පටහැනි. ඉතින් අපි ඒ වෙනස් මතය බල කිරීම වරදක් කියලා කියනවා නම් ඒක අපි සාකච්ඡා කරලා බලමු. වෙනස් මත බල කිරීම වරදක්. ඒක මම කියන්නේ එයා පොහොට්ටුව පක්ෂ කෙනෙක්. ඉතින් අපි පොහොට්ටුව පක්ෂයත් එක්ක අපේ තියෙන්නේ ගිවිසුම්. අපේ පක්ෂවලදී තියෙන්නේ වෙන වෙනම ගිවිසුම්. ඉතින් අපේ ඒ ගිවිසුම් අනුවයි අපි ක්‍රියාත්මක වෙන්නේ. එතුමා පොහොට්ටුව පක්ෂේම කෙනෙක්. එතුමාට බලපාන්නේ පොහොට්ටුවේ නීති. හැබැයි සුසිත් ප්‍රේමචන්ද තමතුමා ගැන ප්‍රකාශ වුණා. ඔහුගේ කරුණු දැක්වීම ඒගොල්ලන්ගේ අදහසේ හැටියට ආණ්ඩුවට කරපු බරපතල හානියක් කියලා.